ආයුබෝවන්, නිරෝගිමත් ජීවිතයක් ගත කරන්න, සෞඛ්‍ය සම්පන්න ජීවිතයක් ගත කරන්න ජලය කියන දේ අනිවාර්යෙන්ම අත්‍යවශ්‍ය වෙනවා. ඉතින් සුපිරිසිදු ජලයක් අපි පානය කරේ නැත්නම් බෝ නොවන රෝග රැසකට අපිට මුහුණ දෙන්න සිදු වෙනවා. ඉතින් ගොඩක් කට්ටිය අපි දැකලා තියෙනවා මෙන්න කොන්දේ අමාරුයි කියනවා, බඩ රිදෙනවා කියනවා. ඉතින් ගොඩක්ම පොඩි අය තමයි, පොඩි ළමයි තමයි ඒ වගේ දේවල් කියන්නේ. ඉතින් ගොඩක් දේවල් හොයලා බලනකොට අපි මේ මොන වතුර එකේ තමයි මේ ප්‍රශ්නේ තියෙන්නේ. ඉතින් මෙන්න මේ පියවර 8කින් ජලය පිරිපහදු වෙන ඇල්කා ග්‍රීන් ප්‍රයිවට් ලිමිටඩ් ආයතන හඳුන්වා දෙන ජල පෙරණ එක මම ඔයගොල්ලන්ට පොඩ්ඩක් කියලා දෙන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් අපි පෙන්නන්නම් මෙන්න මේ බෝඩ් එකේ තියෙන විස්තර ටික ඔයගොල්ලන්ට දැනගන්න මේක ජීවිතේට ගොඩක් වැදගත් වෙනවා. ඉතින් මෙන්න මේ ෆ්‍රී ෆිල්ටර් එකෙන් වෙන්නේ මඩ වැලි කෘමීන් සහ පරපෝෂ ඉතින් ඉවත් කරනවා. මේක පළවෙනි අදියරය. ඊට පස්සේ දෙවෙනි අදියරේ තියෙනවා මෙන්න මේ සෙඩිමන්ට් ෆිල්ටර් එක. මේකෙන් ඇසට නොපෙනෙන මඩ අංශු සහ අපද්‍රව්‍ය ඉවත් කරලා දෙනවා. ඒ වගේම මේ ෆිල්ටර් එකේ තියෙන ඊළඟ හොඳම ෆිල්ටර් එක තමයි මේ RO filter එක කියන්නේ. ගොඩක් කට්ටිය බලන්නේ මේ RO කියන කෑල්ල. ඉතින් RO filter එකත් මේකේ ඇඩ් වෙලා තියෙනවා. ඒකෙන් බැරලෝහ, ඊයන්, ආසනික් වගේ දේවල් ටික සම්පූර්ණයෙන්ම අයින් කරලා දානවා. ඒ වගේම මෙතනින් නවතින්නේ නෑ මේ ෆිල්ටර් එක. මේකේ තියෙනවා ආපහු පෝස්ට් කාබන් ෆිල්ටර් එක කියලා. මේකෙන් වෙනවා ජලයේ තියෙන ගුණාත්මක භාවය, සුපැහැදිලිතාවය තවත් වැඩි කරනවා. ඒ වගේම මෙන්න මෙතන මිනරල් කාට්‍රිජ් එක තියෙනවා. ඒකට කියන්නේ ඇල්කලයින් ෆිල්ටර් එක කියලා. ඒකෙන් ශරීරයට අවශ්‍ය කරන මිනරල් කාට්‍රිජ් එක ඇඩ් කරලා දෙනවා. උදාහරණයක් විදියට මැග්නීසියම්, පොටෑසියම්, කැල්සියම් වගේ දේවල් ටික ඇඩ් කරලා දෙනවා. ඊට පස්සේ මේ ෆිල්ටර් එකේ තියෙන ඊළඟ වැදගත්ම ෆිල්ටර් දෙක තමයි මේ UV filter එක කියලා කියන්නේ. මේක ගොඩක් තැන් වල නැහැ. ඔයගොල්ලෝ වෙන තැනක ෆිල්ටර් එකක් ගන්න බලාපොරොත්තු වෙනවා නම් මේවා තියෙනවද කියලා අනිවාර්යයෙන්ම අහලා බලන්න. ඒක අත්‍යවශ්‍ය දෙන ෆිල්ටර් එකක් වෙන නිසාවෙන්. ඉතින් මේ ෆිල්ටර් එකෙන් වෙන්නේ ජලයේ ඇති ශරීරයට අහිතකර ක්ෂුද්‍ර ජීවීන් ටික විනාශ කරලා දානවා. ඒ වගේම මෙන්න මෙතන UDF filter එකෙනුත් බලභෝජන නාශක නයිට්‍රේට් වගේ දේවල් ටික අනවශ්‍ය දේවල් ටික ඉවත් කරලා දානවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි සරලව මේ ෆිල්ටර් 8 මම ඔයගොල්ලන්ට පැහැදිලි කරලා දුන්නේ. ඉතින් ඔයගොල්ලන්ටත් මේ වගේ ෆිල්ටර් එකක් ලබා ගන්න අවශ්‍යයි නම් අනිවාර්යයෙන්ම ඇල්කා ග්‍රීන් ප්‍රයිවට් ලිමිටඩ් ආයතනයට කතා කරන්න. ඔයගොල්ලන්ගේ ජීවිතේට හොඳ ආයෝජනයක් මේ වගේ ෆිල්ටර් එකක් ගන්න එක රුපියල් 60,000කට ලංකාවේ ඕනම තැනකට ගියන් අපිට සවි කර දෙන්නේ හැකියාවක් තියෙනවා. වැඩි විස්තර සඳහා ඔයගොල්ලන්ට අමතන්න පුළුවන් 076 20 20 336 076 20 20 332 අංකවලට.